tumain na ulit, ikaw tumagin pa. Paano katar? Ay magduma! Ay magduma! Gamae ඇවිදිනකොට ගමේ මිනිස්සුන්ට නම කියලා කතා කරන්න. එතකොට ගමේ මිනිස්සු හිතනවා ඇමතිතුමාට ගමේ මිනිස්සුන්ව හොඳට මතකයි කියලා. එතකොට මිනිස්සු කියයි ලොකු කොමක් නැති හරි නිහතමානී මිනිසයා කියලා. ඊට පස්සේ ඇමතිතුමා ඊළඟ පාරේ චන්දේවාට හම්බේ නිකන් බස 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 ගානේ. හැබැයි ඇමතිතුමා චන්දෙන් පස්සේ නම් මට හොඳ සලකන්න ඕනේ. හරි හරි මිනිස්සෝ. තමු තීතෝද මට හොඳ වරන මිනිස්සු එම බ්ලේසියෙන් අමත වෙනවා කියලා. මට ලැබෙන අවස්ථාවේ ලොකුම ජොබ් එක මම දෙන්නේ තමුසෙට. දැන් කියනවා තමුසෙ මට ගමේ මිනිස්සුගේ නම් ටික හරිද? ඇමතිතුමාට එහෙම ලේසියෙන් උදව් කරන මිනිස්සු මතක වෙන්නේ නැහැ. යම්ද ඇමතිතුමා ඔය ඉස්සර හන්දිය සුදු පාට ෂර්ට් එක ඇඳලා ඉන්නව නේද? ඕකට කියන්නේ කපිල කියන. ඕක හෙන මෝඩයා. එහෙමද ඇමතිතුමා? ඕකට නම කියලා කතා කරන්න ඕන දෙයක් අපිට කරගන්න පුළුවන්. වන්න හරි දෙයියේ. කොහොමද කපිල මල්ලියා? නෑ ඇමතිතුමා. කොහොමද කාලෙකින් දැක්කේ? මොකද මේ පාරට වෙලා? ඔයාලා පිටින් අපේ වීදමින් ජීවත් වෙනවා ඉතින්. අනේ අපේ මේ පාරවල් ගානේ ගිවිලා යන්නේ රටට වටින තරුණ ජීවිතනේ. ඊළඟ චන්දෙන් මන් දින්න ගමන් මේ හැමෝටම රස්සාවල් අරන් දෙනවා. එහෙනම් කොල්ලෝ මගේ අංකේ 69 ලකුණ ලිප මේ පාරක් දෙන්න ඕනේ. අපි ගියා එහෙනම් ඈ. හොඳයි හොඳයි. ඊබන් හැමතිව උඹේ නමක් දන්නවනේ බා. ඒකනේ මේ පාරත් කන්න නැතුව මැරුණොත් ඔය හැමතිරමයි චන්දෙන්. මේ ගෙදරේ නිලන්ත කියලා පොරක්. මිනිහ හොඳ ගොයියා. නිලන්ත සහෝදරයා කොහොමද ඉතින්? පුතා, සර් මේ නිලන්තගේ තාත්තා. නිලන්තගේ තාත්තත් කොල්ල වගේ ඈ. හැඩ වෙලා හරි තරුණ පාටයි. කවුද මේ? කොහොමද ඉතින් නිලන්ත සහෝදරයා? අනේ ඇමතිතුමාලට පින් සිද්ධ වෙන්න අපි හොඳින් ජීවත් වෙනවා නේද මල්ලියා? ඔන්න නිලන්ත සහෝදරයා මේ පාරත් මම චන්දේ ඉදිරිපත් වෙලා ඉන්නවා. මගේ අංක 69 මතකනේ, අමතක නොවන අංකයක් අංක 69. ඔබේ කතිරිය අංක 69ට ගසා ඔබේ චන්දේ ලිපට දාන්න මතකයිනේ. වාසනාවන්ත අංකය. නැතුව අපේ නම ගම ඔක්කොම දන්න අපේ ඇමතිතුමාට දෙන්න නැතුව අපි වෙන කාට දෙන්නද ඇමතිතුමා? අන්න එච්චරයි වෙන්න ඕනේ. එහෙනම් නිලන්ත කොල්ලෝ අපි ගියා. මතකනේ අංකය අංක 69 අමතක කරන්න එපා. ගින් එන්න. නිලන්ත මල්ලි කවුද ඇවිල්ලා ගියේ? මොකද ඔයාට වෙලා තියෙන්නේ? ඒ අපේ ඇමතිතුමානේ මට නම කියලා කතා කරේ. මම නම් කන්න නැතුව මැරුණත් ඇමතිතුමාට තමයි ඡන්දෙ දෙන්නේ. අනේ අම්මා පල්ලා මේ මිනිසුන්ගේ ලැජ්ජාවක් නැති හැටි.
මොකද මේ පැත්තේ ආවේ කියලා. ඇමතුමාට මතකද මේ මගේ අර යාළුවා?
කවුද මේ? අයියනේ මෙයා. අපිට ඡන්දෙද උදව් කරේ? ඡන්දෙද උදව් කරා? ඇත්තට කවුද මේ? ඇයි මෙතුමා අපි අර ගංගා වල ඇවිදන් යනකොට මිනිස්සුන්ගේ නම් කියලා හඳුන්වලා දුන්නේ? එයානේ මේ ඉන්නේ. මං හිතන්නේ මේ ටික දවසට එමත්තුමාට අපි අමතක වෙලා වගේ. පිස්සුද මිනිස්සු. මට මේ එහෙම මේ මට උදව් කරපු මිනිස්සු මට අමතක වෙනවා නම් මම කකුල් දෙකේ බක්කන මීහරකෙක් දෙන්න බෑ. නේද මේ මේ මේ. එතකොට මේ ඇත්තටම ඔහේ කවුද? ඈ? එමත්තුමාට මාවත් මතක නැද්ද? අනේ අම්මා බා මෙහෙම බලනකොට කකුල් දෙකෙන් බත් කන මීහරක් අපි නේද බං? ඉබල මාරු නේද? මාරු ඉබල ඒ කියන්නේ මම තුන්වෙනි නාරිෂෝ. ජයසිරා පොන්සු කියන්නේ මම. අපි හිනා වෙන විතරයි බලනවා විතරයි. ඇයි එක සබ්ස්ක්‍රයිබ් එක ඔබන්නේ? ඇයි අර සීන ඔබන්නේ? ඔබන්නකො ඒක ඔබලා මේ ගුණ දෙවියන් දෙන්නකො.